All right, settle down now. We've got time. මචල්ලා දන්නවද ඩබල් ඩැෂ් එක කියන්නේ මොකද්ද කියලා? ඒක නිකම්ම වරහන් දෙකක් මැද්දේ තියෙන ඉරි කෑලි දෙකක් නෙවෙයි. දන්නවද ඩබල් ඩෑෂ් හැක් එක ප්‍රොම්ප්ට් එකට දැම්මහම මොකද්ද වෙන්නේ කියලා? Google Veo එන්ජිමට ප්‍රොම්ප්ට් එකට දාපු මේ ඩබල් ඩෑෂ් එක අහු වුණාම කැරක්ටර් එකේ සාමාන්‍ය රොබෝ ඉරියව් එහෙම නැත්නම් අයිඩල් ලූප් එක බිඳලා දාලා චරිතයට පණ කවනවා. මේක උඹලා ගහන ප්‍රොම්ප්ට් එක ඇතුලේ තියෙන උඹලගේ ඇහැට නොපෙනී තියෙන ෆිසික්ස් එන්ජින් එක පණ ගන්නලා චරිතයක ඉබේම Taman නොදැනීම ස්වයංක්‍රීයව ඇතිවෙන ශාරීරික තිගැස්සීම්, මුහුණේ ඇතිවෙන සියුම් වෙනස්කම් වගේ දේවල් එළියට ඇදලා ගන්න කීබෝඩ් කමාන්ඩ් එකක්. හරි. අපි දැන් ඒකේ ප්‍රැක්ටිකල් එකක් බලමු. දෙයියනේ, ඒක අවුකා ඒ මනුස්සයෙක් නෙවෙයි. ඒකට මුහුණක් තිබ්බේ නෑ.